10 ගන්න. A ට 3යි. B ට 10යි. C ට 7යි. X සමානයි ඍණ B ධනව ඍණ වර්ගමූල ඇතුළ B වර්ග ඍණ 4යි AC බෙදීම 2යි ඍණ බිට 10යි ධනව ඍණ බිට 10 වර්ගයේ ඍණ 4 වරක් A ට 3යි C ට 7යි දෙවරක් A ට 3යි සුළු කරන්න මේ x සමානයි ඍණ 10යි ධනව ඍණ වර්ගමූල C යි ඍණ 84යි පළලය 6යි ඍණ 10 ධනව ඍණ අඩු කරා ගන්න 16යි බෙදීම 6යි අපිට බලන්න 16 වර්ගමූලය හොයලා දෙන්න 16 වර්ගමූල වෙනවා 4ක් බෙදීම 6යි ඉතින් x සමානයි කොටස් දෙකට කරලා ගන්න ඍණ 10 ධන 4 බෙදීම 6 හෝ x සමානයි ඍණ 10යි ඍණ 4 බෙදීම 6යි. මෙතන අඩු වෙනවා x සමානයි ඍණ 6 බෙදීම 6යි. හෝ x සමානයි එහා පැත්ත දෙන්න එකතු වෙනවා ඍණ 14 බෙදීම 6යි. සරල කරා. මෙතන ඍණ 1යි හෝ x සමානයි ඍණ දෙකෙන් බෙද හැකි දෙන්නම 7 බෙදීම 3යි. x සමානයි ඍණ 1 හෝ යහපත මම මිශ්‍ර සංඛ්‍යාවක් විදියට දෙන්නම්. ඍණයි ධනයි ඍණ 4 බැලුවා 3 ඒවා 2යි. 3 අර 2 6යි. තව එකක් ඕවා. හරි. අපි දැන් ගණන් 30ක් හදුවා මෙතනදී. සාධක දැනුමින් 10යි වර්ග පූර්ණයෙන් 10යි සූත්‍ර භාවිතයෙන් 10යි ඉතින් මේ සරල ගැටලු කීපයක් හැදුවේ හේතුව තමයි වර්ගමූල ඇතුළ හරියටම උත්තරයක් එන විදියටයි අපි හැදුවේ ඉතින් හරියටම වර්ගමූලයක් නැති කොටස් අපිට එක්කෝ ලඝු වලින් හදාගන්න වෙන කොටස් ගැන අපි මේ වීඩියෝන් පස්සේ කතා කරනවා ඉතින් මේක හරියට නැවත වරක් හදන්න. ඊළඟ වීඩියෝ අපි ටිකක් සංකීර්ණ වර්ගජ සමීකරණ ටිකක් හදමු.